Okay Google, turn on light. Alright, turning on to light. Turn light to red. Sure, changing the light to red. Change light color to green. තාක්ෂණය ගැන හොයන ඔයා අයිබෝන් කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝ එකකට. ඔයාලා දැන්වත් හොඳ අයිඩියා එකක් ඇති. අද මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. අද රිවිව් එකට අරන් ඇවිල්ලා තියෙන Sun of B1 කියන බල්බ් එක. මේක ඇත්තටම ස්මාර්ට් බල්බ් එකක්. මම ඔයගොල්ලොත් එක්ක කලින් රිවිව් කරලා තියෙන Sun of ලගේම Wi-Fi switch එකක්. මේ ස්විච් එක කොයි වගේද කොහොමද කියලා ඔයාලට අමුතුවෙන් දැන් කියන්න අවශ්‍ය නැතුව ඇති. මේ Sun of Wi-Fi switch එක භාවිත කරලා හැකියාව තියෙන ඕනම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක්. අපේ voice එක භාවිතයෙන් හරි, අපේ phone එක භාවිතයෙන් හරි on off කරන්න, control කරන්න. මේක නම් කලින් වීඩියෝ එකක දුව මම මේකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. කොහොමද අද ගෙනල්ලා තියෙන Sun of B1 බල්බ් එක. මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට අලුතෙන් කිසිම දෙයක් කරන්න දෙයක් නැහැ. ඔයාලට සාමාන්‍ය බල්බ් එක වෙනුවට ඒ හෝල්ඩර් එකටම මේ බල්බ් එක දාන්න තියෙන්නේ. මේක දැම්මට පස්සේ හැකියාව තියෙනවා අපි අර කලින් දැකපු විදිහට ෆෝන් එකේ ඇප් එක හරහා හරි voice control එකක් මගින් හරි ඔයාගේ ෆෝන් එකේ Google Assistant එහෙම නැත්නම් Google Home මගින් හරි මේක සම්පූර්ණව control කරන්න, පාට වෙනස් කරන්න, schedule කරලා මේ වෙලාවට විතරක් මේක on වෙලා තියෙන්නේ. උදාහරණයක් විදිහට රාත්‍රී 7 ඉඳගෙන උදේ 5 වෙනකම් මේක on වෙලා තියන්න. එහෙම නැත්නම් පැය 5න් පාට on off වෙන්න. මේක ඔයාලට කැමති විදිහකට මේක සකස් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේක LED බල්බ් එකක් නිසා ඉතාමත් අඩු විදුලි ප්‍රමාණයක් විතරයි මේකට වැය වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට power එකත් ඉතුරු කරගන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම නොදැනුවත්ව මේ සමහරක් වෙලාවට මේ lights on වෙලා තියෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේක එකට විසඳුමක්. මොකද මේක අවශ්‍ය වෙලාවට විතරක් පාවිච්චි කරලා අනිත් වෙලාවට automatically off කරන්න පුළුවන් නිසා. ඉතින් වැඩි කතා කරලා අපි කතා කරමු Sun of B1 බල්බ් එක ගැන. ඔයාලට එතකොට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ super smart බල්බ් එක ගැන. විශේෂයෙන් වීඩියෝ යන්න කලින් කියන්න ඕනේ මේක ගන්න පුළුවන් official Sun of store එක මම හොයාගත්තා. ඒකේ link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. මෙතනින්ම ගත්තොත් ඔයාලට ගොඩක් හොඳ package එකක් ඇතුළේ ඉතාමත් ඉක්මනින් ගොඩක් ආරක්ෂිතව මේක ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේක හරගනින්න ඊට පස්සේ warranty ගුණක් claim කරගන්න පුළුවන්. ඉතින් මේ links මම පල්ලා description එකේ දාලා තියෙනවා. Sun of original products ආ මිලදී ගත්තොත් Sun of original store එකෙන් ආ මිලදී ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේ package එක ලැබෙන්නේ. ඒ වගේ විශේෂයෙන් මේ store එකෙන් මිලදී ගනිද්දී ඔයාලට එකේ තියෙන passive warranty ගුණත් claim කරගන්න. මම මේ විදිහට මේ package එක ඉතාමත් ඉක්මනින් unbox කරගන්නම්. ඔයගලට පේනවා ඇති IT EAD කියලා සදාන් වෙන මේගොල්ලෝ seals එක තමයි මේ package එක ලැබෙන්නේ. මම මේ package එකේ products කිහිපයක් order කරලා තියෙනවා. නමුත් අද මම කතා කරන්නේ Sun of B1 බල්බ් එක ගැන විතරයි. අපේ Sun of B1 බල්බ් එකේ සහිත box එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඔයගලන්ට පේනද මේක ඉදිරිපස් සඳහන් වෙනවා Sun of B1 dimmable wireless lighting. ඒ වගේම ඔයගලන්ට කලින් මතකයි නම් අපි EV link app එක ගැන කලින් කතා කරා. ඒ වගේම මේ device එක Google Assistant එක, Amazon Alexa එක්ක, ඒ වගේ Nest එක්කත් වැඩ කරනවා බලා ගන්න හැකියාව තියෙනවා. මේ box එකේ side එකේ බලා ගන්න පුළුවන් මේ application එක ගැන, ඒ වගේ මේකත් එක්ක ලැබෙන features ගැන සහ මේකේ මේ color එක අපිට වෙනස් කරගන්න පුළුවන් හැකියාව ගැන මෙතන සඳහන් වෙනවා. What's in the box කියලා මෙතන box එකේ ඇතුළේ තියෙන දේවල් මේකත් එක්ක එන දේවල් වල quick instructions කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. Sun of B1 බල්බ් එක setup කරගන්නේ කොහොමද? ඒ වගේම මේ බල්බ් එක on off කරන්නේ කොහොමද? මේ වගේ දේවල් ගැන සහ මෙතන specification තවත් side එකේ සඳහන් වෙනවා අපිට බලා ගන්න හැකියාව තියෙනවා. Sun of branding එකත් එක්ක තමයි උඩ පියන අපිට බලා ගන්න හම්බෙන්නේ. මම මේක මේ විදිහට open කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ විදිහට අපිට cardboard box එකක් ඇතුලේ තවත් අපිට බලා ගන්න හම්බෙනවා මේ විදිහට බල්බ් එක. මම මේක එඩිට් ගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති තවත් box එක ඇතුලේ අපිට user manual එකක් බලා ගන්න හම්බෙනවා. මේ user manual එක Chinese වලින් සහ අනිත් පැත්තේ English වලින් බලා ගන්න පුළුවන්. සුපුරුදු පරිදි ටිකක් කලර්ෆුල් යූසර් ගයිඩ් එක මේක සම්පූර්ණයෙන් විස්තර කරලා තියෙනවා. මේ බල්බ් එක සෙටප් කරගන්නේ කොහොමද? මේ බල්බ් එක පාවිච්චි කරන්නේ කොහොමද? EV ලැම්ප් කැප් එක පාවිච්චි කරන්නේ කොහොමද? මේක හැමදේම ගැන. ඒ වගේ මොන හරි වලට ප්‍රශ්නයක් තිබුණොත් ඒක trouble shoot කරගන්න විදිය මෙතන සඳහන් වෙනවා. කලින් අපි දැකපු Sun of products වල විදියටම QC pass කියන quality certificate එකත් එක්ක warranty card එකක් අපිට මේ විදියට බලා ගන්න හම්බ වෙනවා. cardboard ආවරණය ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට Sun of බල්බ් එක. ඔයගොල්ලන්ට පේනත් සුදුම සුදු පාටේ තමයි අපිට මේ බල්බ් එක බලා ගන්න හම්බෙන්නේ. ඉහළ කොටස අපිට බලා ගන්න පුළුවන් ටිකක් බීදුරු වගේ look එකක් තියෙන විදියට සකස් කරලා තියෙන ප්ලාස්ටික් වලින්. ඒ වගේම ඊට පල්ලෙහාම බලා ගන්න පුළුවන් ගොඩක් ශක්තිමත් විදිහට මෙටල් වලින් සකස් කරලා තියෙන මේ තියෙන හෙඩ් එක. මේකේ ඔයගොල්ලන්ට පේන Sun of කියලා සඳහන් වෙනවා. මේක ඉහළම කොටස ඔයගොල්ලන්ට පේනද මේක හෝල්ඩර් එකට සවි කරන්න පුළුවන් විදිහට කොටසක් අපිට බලා ගන්න හම්බ වෙනවා. මේක අපිට බලා ගන්න හම්බ වෙන්නේ සාමාන්‍ය පරණ හෝල්ඩර් එක නෙමෙයි. ඔයගොල්ලන්ට මේක කරකවලා තමයි හෝල්ඩර් එක ඇතුළේ දාන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේකට කම්පැටිබල් හෝල්ඩර් එකක් තිබීම විතර වට එකම අවශ්‍යතාවය මේ බල්බ් එක භාවිතා කරන්න. දැන් එන්න බොහෝමයක් හෝල්ඩර් සකස් කරන්නේ මේ හැඩයට. ඒක නිසා බොහෝ විට මේ වගේ හෝල්ඩර් එකක් තියෙනවා. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ Sun of බල්බ් එක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. බල්බ් එක අතර ගත්තට පස්සේ අපිට තේරෙනවා මේක ගොඩක් ලොකු weight එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් හැබැයි මේ බල්බ් එකේ ගොඩක් හොඳ finish එකක් බලා ගන්න හම්බ වෙනවා. මේ බල්බ් එක සඳහා විශේෂ setup එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මම කලින් කියපු විදිහටම. ඔය ගෙදරදී සාමාන්‍ය මේකට compatible ඕනම හෝල්ඩර් එකකට වගේ ඔයාලට මේක පහසුවෙන් සවි කරන්න හැකියාව තියෙනවා.
මෙම සවි කරාට පස්සේ ඔයාලට පුළුවන් තියෙන ස්විච් එක ඔන් කරලා මේක ටර්න් ඔන් කරගන්න. මේක මුලින්ම ඔන් කරපු ගමන් සාමාන්‍ය විදිහට මේක බල්බ් එක පත්තු වේවි. මේ විදිහට ඔයගොල්ලන්ට සිද්ධ වෙන යූසර් මැනුවල් එකේ තියෙන විදිහටම තප්පර දෙකකට සැරයක් මේක 3 වතාවක් 4 වතාවක් විතර මේ විදිහට ඔන් ඔෆ් කරන්න. මේව ඔන් ඔෆ් කරාට පස්සේ මේ ලයිට් එක RGB ලයිට් එකක් නිසා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒවි එකපාරටම මේ කලර්ස් මාරු වෙන්න පටන් ගන්නවා. දැන් තමයි මේ බල්බ් එක පෙයාරින් මෝඩ් එකට පත් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් EV Link ඇප්ලිකේෂන් එක වගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඔයා පළවෙනිම වතාවට මේ ඇප්ලිකේෂන් එක භාවිතා කරනවා නම් ඔයාලට මුලින්ම ෆෝන් නම්බර් එක භාවිතා කරලා මේක account එක සකස් කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන add device කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් මේ device එක වෙනම add කරන්න. මේ බල්බ් එක ෆෝන් එකත් එක්ක පෙයා වෙලා ෆෝන් එක Wi-Fi එකත් එක්ක පෙයා වෙන නිසා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බල්බ් එක Wi-Fi connection එකත් එක්ක පෙයා වෙනවා. දැන් ඔයාලට හැකියාව තියෙන මේ බල්බ් එකට කැමතිම නමක් ලබා දෙන්න. මම මේකට සාමාන්‍ය විදිහට බල්බ් 1 කියලා ලබා දෙන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බල්බ් 1 කියලා දැන් මෙතන වැටලා තියෙනවා. මට ඕන විදිහට මේක ෆෝන් එකෙන් on off කරන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට වෙන්නේ ගොඩක් ස්පීඩ් ගොඩක් රියල් ටයිම්. විශේෂයෙන්ම මම ගෙදරම ඉන්න ඕනේ නැහැ. ඔයාලට ඕනම තැනක ඉඳන් මේක මේ විදිහට on off කරන්න හැකියාව තියෙනවා. ඔයා ගේ ඇතුලේ හිටියත් වෙන Wi-Fi connection එකකින් හිටියත් එහෙම නැත්නම් mobile data වලින් හිටියත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕනම තැනක ඉඳගෙන මේ බල්බ් එක මේ විදිහට control කරන්න පුළුවන්. ඒවම ඔයාලට ඕන වෙලාවක බලන්න පුළුවන්. ඔයා ගෙදරින් එකපාරට එළියට ගියොත් මේ ගෙදර බල්බ්ස් on කරලා තියෙනවද දන්නේ නැහනේ. ඉතින් මෙතනදී ඔයාලට පේනවා හැමතිස්සෙම මේ බල්බ් එක on වෙලාද off වෙලාද තියෙන්නේ කියලා. ඒකත් විශේෂත්වයක්. ඒ විදිහට මේ බල්බ් එකේ settings open කරගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති මේ විදිහට අපිට මේකේ color එක control කරන්න හැකියාව තියෙනවා. color එක change කරන්න හැකියාව තියෙනවා. ඔයාලට අවශ්‍ය විදිහට colors 100 ගණනක් තියෙනවා. මෙතන පොඩ වෙනස් කරලා බල්බ් එකේ color එක සම්පූර්ණයෙන් වෙනස් කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට මේ අවස්ථාවට උචිත වෙන විදිහට මෙතනින් හොඳම color එක select කරගන්න හැකියාව තියෙනවා. කොහොමද මේකේ හොඳම brightම color එක තියෙන්නේ සුදු පාට ආලෝකයේ තියෙන වෙලාවට. ඔය සුදු ආලෝකය භාවිතා කරන වෙලාවට ඔයාලට හැකියාව තියෙන මේකේ brightness power වෙනස් කරගන්න. dark සිට bright දක්වා මේ තියෙන කොටස එහෙමකට ගෙනියමින් ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලට අවශ්‍ය මට්ටමට මේකේ light එක කොච්චරක් ඕනද කියන එක සකසා ගන්න. ඒ වගේම ඔයාලට පල්ලෙන් බලා ගන්න පුළුවන් cold සහ warm කියලා. ඔයාලට අවශ්‍ය cold විදිහට මේ light එක නැත්නම් warm light එකක් විදිහට අවශ්‍ය කියලා ඔයාලට සකස් කරගන්න හැකියාව තියෙනවා. ඒකම ඔයාලට පේන්නේ මේක බලලා තවත් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඔයාලට මෙතනින් ගිහලා ෂෙඩියුල් කරන්න පුළුවන් මේක අවශ්‍ය විදිහට. උදාහරණයක් විදිහට හැමදාම මේක හවස 7 වෙද්දී ඕපන් වෙන්න සහ උදේ 7 වෙද්දී මේක ඕෆ් වෙන්න. එහෙම නැත්නම් උදේ 5 වෙද්දී මේක ඕෆ් වෙන්න. මේක ඔයාලට අවශ්‍ය විදිහට ඩේලි ෂෙඩියුල් එකක් හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙහෙමත් පුළුවන්. පැය 5න් 5ට මේක ඔන් වෙනවා ඕෆ් වෙනවා. මේ වගේ හදන්න පුළුවන් රිපීට් වෙන විදිහට. මේ විදිහට මේව ෂෙඩියුල් එකක් හදාගත්තොත් මේ ලයිට්ස් එක කොහේ හිටියත් ඔන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයා ගෙදර නැති වුණත් ඔයා ගෙදර ඉන්නවා වගේ ෆීලිං එකක් අනිත් අයට ලබා දෙන්න හැකියාව තියෙනවා. ඒ වගේ විශේෂයෙන්ම ඔයාලට මේක නිසා ගොඩක් හොඳට පවර් සේව් කරගන්න හැකියාව තියෙනවා. මොකද ඔයාලට සමහරක් විට අමතක වෙන්න පුළුවන් මේ දාන ලයිට් ඕෆ් කරන්න. නමුත් ෂෙඩියුල් කරලා තිබුණොත් ඔටෝමැටිකලි මේවා අදාළ වෙලාවට ඕෆ් වෙනවත් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මේ බල්බ් එකේ රේටඩ් පවර් එක බලා ගන්න නම් 6 වොට්ස් විදියට. ඒ වගේ විශේෂයෙන් මේක LED බල්බ් එකක් නිසා ඔයගොල්ලන්ට ගොඩක් පවර් එක සේව් කරගන්න හැකියාව තියෙනවා. කලර් ටෙම්පරේචර් එක අපිට බලා ගන්න නම් 2800 k සහ 6500 k අතර සහ RGB කලර්ස් බලා ගන්න හම්බ වෙනවා. මේක නිසාම අපිට ගොඩක් හොඳ ආලෝකයක් මේක අරන් ලබා ගන්න හැකියාව තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ කාමරේට ඔයා දාලා තියෙන සාමාන්‍ය ලයිට් එක වෙනුවට මේ ලයිට් එක භාවිත කර සුදුසු මට්ටමක තියෙනවා. ඒ තරමට අවශ්‍ය ප්‍රමාණයට මේකේ ආලෝකය අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මම හිතන දැන් වල හොඳ අයිඩියා එකක් ඇති කියලා Son of B1 බල්බ් එක ගැන මේක නෝ හිතන දේවල් මතක තු පල්ලෙන් කමෙන්ට් කරන්න. මේකට තවදුරටත් දේවල් දැනගන්න අවශ්‍ය නම් සහ මේක මිලදී ගන්න අවශ්‍ය නම් මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙනවා. Son of official store එකේ වොරන්ටි එකක් සහිතව ඔය ගෙදරට මේ ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මේ වීඩියෝ ෂෙයා කරන්න ඔයගොල්ලෝ නොදන්නේට දැනගන්න. ඒතකොට ඒගොල්ලන්ට පුළුවන් මේක සුපිරි ස්මාර්ට් ඩිවයිසස් ගැන තව ගොඩක් දේවල් දැනගන්න. ඒක subscribe කරන්න තාම දෙසකින් කව YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ පල්ලෙන් තියෙන රතු පාට subscribe කියන බටන් එක click කරන්න. ඒකේ හැමතිස්සෙම තියෙන bell icon එක subscribe කරලා පස්සේ මේක බලා ගන්න පුළුවන් ඉවි. මේ click කරලා තමයි වීඩියෝ දාපුවම ඔයගොල්ලෝ notification එක ගෙන්න ගන්න හම්බෙන්නේ. ඔයගේ දැස මතක තු පල්ලෙන් comment කරන්න අපිට තාත් ඉරිගෙන හැමරක. ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි ඉස්සෙල් GEEK තවත් වීඩියෝ එකකින් හම්බෙමු.